දැන් අපි මේ behavior එක නිර්මාණය කරමු. මුලින්ම අපි run button එක ක්ලික් කරපු ගමන් නැගෙනහිරට pixels 5ක් ගමන් කරන්න කියන විධානය හදමු. මම sprites ක්ලික් කරනවා. දැන් move 10 pixels north block එක මේ විදිහට drag කරා. අපි මෙතනදී මේ sprite block එක delete කරලා this sprite block එක මේ විදිහට drag කරනවා. අපි එහෙම කරන්නේ අපි මේ හදාගත්ත behavior එකක් අවශ්‍ය ඕනෑම වෙලාවක ඕනම තැනකදී ගන්න පුළුවන් නිසා. අපි සමනලයා එහා මෙහා පියාඹනවට wandering behavior එක භාවිතා කළා. ඒ behavior එකම අපි තාදාව වතුර උඩ එහාට මෙහාට ගෙනියන්නත් භාවිතා කළා. අපි මෙතන කෝච්චිය තේරුවොත් මේ behavior එක යොදා ගන්න පුළුවන් වෙන්න කෝච්චියට විතරයි. දැන් මෙතන 10 වෙනුවට මම 5 ටයිප් කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා දිශාව ඊස්ට් විදිහට තේරුවා. දැන් අපි x position එක 400ට වඩා වැඩි වුණ ගමන් x position එක බිඳුව ලෙස සකස් කරන්න කියලා විධානය හදමු. මේක හදන්න ඔයාලා දන්නවා. දැන් මම logic ක්ලික් කරනවා. ඊළඟට මේ පළවෙනි if කියලා තියෙන block එක drag කරනවා move block එක පහළට. දැන් කෝච්චියේ x position එක 400ට වඩා විශාල වුණොත් කියන විධානය හදමු. මම sprites ක්ලික් කරනවා. දැන් මේ විදිහට පහළට යනවා. බලන්න මෙතන size කියලා දම් පාට block එකක් පේනවා. මම මේ block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා x position එක තේරුවා. දැන් අපි this sprites block එක මේ විදිහට drag කරනවා. දැන් මෙතන සමාන ලකුණ තියෙනවා. අපි කිව්වා කෝච්චියේ x position එක 400ට වඩා වැඩි වුණොත් නැවත කෝච්චිය x බිඳුවට එන්න අවශ්‍යයි කියලා. ඒ නිසා මම මේ පුංචි තලේ ක්ලික් කරලා මේ ලකුණ තෝරගත්තා. දැන් x position එක 400ට වඩා වැඩි වුණොත් කියලා කියන නිසා මෙතනට 400 එන්න අවශ්‍ය වෙනවා. ඒ නිසා මම math ක්ලික් කරා. දැන් මේ බිඳුව තියෙන block එක මේ විදිහට drag කරන්න. මෙතන 400 type කරන්න. දැන් මේ සමගම කෝච්චිය x බිඳුවට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. මම නැවත sprites ක්ලික් කරනවා. දැන් set size to block එක මේ විදිහට drag කළා. මෙතනත් කලින් වගේම මේ sprites block එක delete කරලා ඒ වෙනුවට this sprite block එක මේ විදිහට මෙතනට drag කරන්න. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා x position එක තේරුවා. දැන් මෙතන බිඳුව type කරනවා. දැන් අපි behavior එක නිර්මාණය කරලා අවසానයි. දැන් මම මේ close button එක ක්ලික් කරා. දැන් behaviors ක්ලික් කරන්න. දැන් moving east and loop block එක begins ඉදිරියට drag කරන්න. දැන් run button එක ක්ලික් කරන්න. බලන්න කෝච්චිය නවතින්නේ නැතුව ගමන් කරනවා. දැන් නැවත reset button එක ක්ලික් කරන්න.